ඔන්න යාළුවනේ මේ අපි අලුත් කිතුලක් හදන්න යන්නේ මේ තමයි කිතුල් ගහනේ යාළුවනේ මෙතන මේ කිතුල් ගස් දෙකක් තියෙනවා වටේටම මේ ගොඩක් ගස් වැල් වැවිලා මේ ගහ වහගෙන තියෙන්නේ මේ තියෙන යාළුවනේ කිතුල් ගස් දෙක දැන් මේ ගස් දෙක හොඳට සුද්ධ කරලා මේ ගහ හැර ගහන තැන ඉඳලා මේ වීඩියෝ එක අපේ යාළුවන්ට අපි ගේන්න බලාපොරොත්තු වෙනවා. කපිලයි අපේ යාළුවන්ට කියන්න අපේ මේ අලුත් කිතුල් ගස් දෙක ගැන. අපි මේ ගහ හැර ගහන්න යන්නේ මේ ගහ සුද්ධ කරලා හැර ගහන්න යන්නේ මේ හැර ගහලා ගහ උඩට ගිහින් බලන්න ඕනේ ඉතින්. ගහේ තත්ත්වය කොහොමද කියන්නේ? ඔව් ගහේ තත්ත්වය කොහොමද කියලා කිතුල් ගස් දෙකක් තියෙන්නේ. මලක් ඇවිල්ලාද නේ? ඔව් එකම තැන කිතුල් ගස් දෙක මලක් තියෙදි කියලා බලන්න ඕන මේ එක ගහක් හැර ගහගත්තා නම් හොඳ නැවති නේ කපිලයි. අනිත් ගහට ලේසියෙන් මාරු වෙන්න පුළුවන්. ඔව්. හරි එහෙනම් යාළුවනේ මේ අපි වැඩේ කරගෙන යමු බලමුකෝ. අපි දැන් මේ හැර ගහන්න මේ ලී දෙකක් හොයන ගමන් ඉන්නේ. අපි හැර ගහන මේ ලී ටිකත් අරගෙන දැන් ගහ ළඟට ඇවිල්ලා ඉන්නේ මේ කපිලයි මේ ඔය දැන් කපන්නේ පොඩි කෑලි මොනවටද? ඒක මල්ලි කෝට්ට තියෙනකොට ගහට තියන්න හරහට කෑලි ටික. හරහට තියෙන කකුල තියන්න. පාසු වෙන්නේ නේ. කෝට්ට අල්ලන්න ලේසි වෙන්නේ. ලේසි වෙන්නේ නේ. දෙකටම හරිය වෙන විදිහ කෑලි කපා ගන්න නේ. ඔව්. පළවෙනි හැරේ ගැට ගන්න හදන්නේ කපිලයි. කපිලයි ඉතින් මේ වැඩේ කරන ගමන් කියන්නේ ඉතින් මේ ගහ හැර ගහ ගැනීමේදී අපි මේ සැලකිලිමත් යුතු කරුණු මොනවද කියලා. සැලකිලිමත් යුතු කරුණු. ඒ හැරේ බැඳ ගන්න ඕන මෙන්න මේ විදියට. මේ විදියටනේ. ඔව්. දෙපැත්තෙම ලනු පටවල් දෙක මේ යටින් තමයි දා ගන්න ඕන මේ යටට වැටෙන්නේ නැති වෙන්නේ. නෑ එකක් යටින් එකක් උඩින් ඕන ගන්න. එක පටේ එක ලණුවක් මේ හැරේට යටින් එහා පැත්තෙන් උඩින් ගන්න ඕනේ. ඔව් දැන් අපි මේ තියෙන ලී කෑල්ල තියෙන්නේ. අපි මේ තියෙන ලී කෑල්ල එක පැත්තක් උඩින් එක පැත්තක් යටින් ඕන ගන්න. මෙන්න මේ විදියට. මේක අපි මේ පැත්තට පටවල් 4යි මේක අනිත් පැත්තට පටවල් 4ක් දාන්න. පටවල් 4. ඔව්. ඊට පස්සේ පටවල් 8යි ඔක්කොම දාන්න. පටවල් 8යි. ඔව්. ඒ පටවල් 8 ශක්තිය හොඳටම ඇති නේ අපේ. ඇති අපෝ ඇති. නිත් එක මෙන්න මෙහෙම ඊට පස්සේ මේ තියෙන්නේ යටපට මේ තියෙන්නේ උඩපට. හරි? අපි මේක වටේ පටවල් 4ක් දාලා ඊට පස්සේ ආපහු මේ ලී කෑල්ල මෙහෙම උස්සලා මේක යටින් ගන්නවා පට. හරි? මේක යටින් එකක් ගන්නවා ආපහු මේ පැත්ත මේ
යටින්නේ ගිහින් තියෙන ලණුපට. ඔව්. ඒ පැත්තට ආපහු උඩින් ගන්න. උඩින් ගන්න. එතකොට ගානට හොඳට තද වෙනවනේ. ඔව් එතකොට ගානට හැරපොට බැලන්ස් වෙලා තියෙන්නේ. අනිත් එක සමහරක් කට්ටිය මේ හැර ගහනකොට මේ ගහ පැත්තෙන් ලණුව උස්සලා ගන්නවා. ලණුව හරි වැල හරි ඔතන එක උස්සලා ගන්නවා. ඒ උස්සලා ගන්න එපා කවදාවත්. ඒ උස්සලා ගත්තම මේ වෙන්නේ මොකද්ද ඒ? අපි ටික දහම් මේකේ නගිනකොට මේ හැරපට පල්ලෙහාට ලිස්සනවා. පල්ලෙහාට ලිස්සනවනේ. ලිස්සනකොට හැරපට බුරුල් වෙනවා එතකොට. දැන් ඔය ක්‍රමයට එහෙම බැන්දට පස්සේ එහෙම ලිසීමක් වෙන්නේ නැහනේ. නෑ. හැරපට ගහේ කෙලින් උන ඔතන්න. අර උඩට උස්සලා එතුවට පස්සේ වෙන්නේ අරක. දැන් පටවල්ලට දාලා ඉවරයි අපි. පටවල්ලට දාලා ඉවරයිනේ. දාලා ඉවරයි. ඊට පස්සේ මේකේ සප්පරාව දාන්න ඕන. සප්පරාවේ කපිලයි. සප්පරාවේ කිව්වේ දැන් මේ ලණුව තියෙනුනේ ගහේ දාපු. ඔව්. ලණුව ගන්නව මේ මෙතන මැදින්. හරි. මැදින් අරගෙන මෙන්න මෙහෙම ලණු පොටවල් ටික තද වෙන්න. මේ වටේ තියෙන ලණු පොට ටික තද වෙන්නනේ. තද වෙන්න. මෙන්න මෙහෙම දාලා ලීය වටේ දාලා ගන්න ඕන. මෙන්න මෙහෙම පටවල් 3ක් විතර. පටවල් 3ක් විතර. ගත්තා නම් ඇතිනේ. ඔව්. මේ ලීය වටේත් පටවල් 2ක් විතර කරකැවෙන්න ඕන. ආපහු මේ පැත්තේ මේ ගහට හේතු වෙන්න පටවල් වැටෙන්න ඕනේ. පටවල් 2ක් විතර කරකැවෙන්න ඕන මේක වටේ. ලණුව තද වෙන්න. මේකට තමයි සප්පරාවේ කියන්නේ. සප්පරාවනේ. ඔව්. දැන් ඔන්න අපි සප්පරාව දාලා ඉවරයි. සප්පරාව දාලා දැන් අන්තිම ගැටේ ගහන්න. හරි. හරි. මේක මේ අල්ලුවම හොඳට තේරෙනවා අපිට හොඳට තද වෙලා හරි මේ ශක්තිමත් මේක තියෙන බව. ඕ නැතුව බෑනේ. නැතුව බෑනේ. ඒ මිම්ම මොකද්ද කපලේ ගත්තේ? ඒ ගැන අපිට පොඩ්ඩක් පැහැදිලි කරන්න. මේක අපි ගන්නේ අඟල් 22කට විතර තමයි අනිත් දෙවෙනි හැරපට ගන්න. දෙවෙනි හැරපට ගන්න. දැන් අපි මෙහෙම අඟල් 18ක් මනිනවා මෙහෙම. අඟල් 18යි. හරි. ඒ කියන්නේ අතේ ප්‍රමාණය අඟල් 18. 18යි අඩිය කමාර. කමාර. ඔව්. හරි. මෙතන ඉඳලා අඩිය කමාරයි 18යි. 19යි 20යි. හරි. 21යි 22යි. අපි හරපට බැඳගන්නේ මෙතන අඟල් 22කින්. අඟල් 22කින් නේ. ඔව්. අඟල් 22කින් තමයි අනිත් එක බැඳගන්නේ. එහෙම ඉඳලා 22කින් 22කට තමයි උඩටම යන්නේ නේ. යන්නේ අඟල් 22කින් 22. ඔව්. එතකොට අර කකුල තියන්න එම හරි පහසු. ඔව්. දැන් ඕන කපලෙකට මේ ලණු කෑල්ලකින් ලණු කෑල්ලනේ. මේ කපලේ මේ ඕන ප්‍රමාණය හරියටම මේ කලින් සූදානම් කරගෙන තියෙන්නේ. ඔව්. බැඳලානේ. කපලේ මේ අපිට කියා දෙන්න මෙන්න මෙයාගේ ලස්සනට මේ කලින් මෙන්න මෙයාගේ ලණු මේකක් හදාගන්න අපිට මේ පැහැදිලි කරලා දෙන්න ඒක කොහොමද කරගන්නේ කියලා. මෙන්න මේ විදිහටයි අපි ගහ හැර ගහ ගන්න ලණුව පුතා ගන්නෙ. මෙන්න මෙහෙම මේ ඇඟිලි දෙක ඉස්සෙල්ලා මේ ලණුව කොනක් මෙන්න මෙහෙම තියාගන්නවා. මෙහෙම තියාගෙන මවට ඇඟිල්ලට තියාගෙන ඊළඟට මේ ඇඟිල්ලේ මෙහෙම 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 පුතා ගන්න ඕන ලණුව. මෙහෙම පුතා ගන්න. පුතා ගත්තට පස්සේ අපි මෙහෙම ඩට්ටක් ගාලා පුතා ගන්නවා ලණුව. පුතාගෙන මේ ඉතුරු වෙන අනිත් කොන ගත්තා. කොන අරගෙන මෙහෙම රවුමක් දාගත්තා. රවුමක් දාලා ගැටයක් දාගත්තා. ඔව්. ඔහොම මේ කලින් සූදානම් කරගෙන ඊට පස්සේ මේ කොන අදිනෝ මෙහෙම නිකම්ම ලණුව එනවා මෙහෙම අදිනකොට. ඊට පස්සේ ගහ වටේ ගැට ගහ ගන්නයි තියෙන්නේ. ඔතන.
ඔන්න යාළුවනේ මේ ඔහොමයි මේ හොඳට හැරයක් අපි මේ ගැට ගහගන්නේ. මේ නොතෙරිච්ච තැන් තියෙනවා යාළුවනේ මේ කප්ලයියට මේ කෝල් එකක් දීලා මේ අහගන්න පුළුවන් තවත් හොඳට. ඔය විදිහට තමයි මේ හැරේ බැඳගන්නේ. හැරේ බැඳගෙන සුද්ධ කරන ගමන් උඩට යෑමක් තියෙන නේ කපලයි. කපලයි මේ ඔය බඳවාන ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්න අපේ යාළුවන්ට බඳවානක් අපි දාගන්න ඕන මේ ඒකේ වටිනාකම ගැන. මේ අපි මේක මල්ලි කරන්නේ අත් දෙක මැට ඇරලානේ එක අතකින් අල්ලන් එක අතකින් කරන්න බෑනේ කවදාවත් මේ වැඩි. ඔව්. ඒක නිසා තමන්ගේ ආරක්ෂාවට මේ අපි ඉනට බඳවානක් දාගන්න ඕන. ඔව්. නැත්තම් මේක උඩට යන්න බෑ. උඩට යන්න අමාරුයි නැත්තම්. ඔව් අර අත් දෙකෙන් වැඩේ කරගෙන යන්න මේ අපිට පහසුනේ. ඔව් තනි අතින් කරන්න බෑනේ. තනි අතින් කරන්න බෑනේ. ඒ පහසුව තකා තමයි සඳහා තමයි මේ බඳවානක් දාගන්නේ. ඔව්. ඉනට. ඉන්නට. ඒක මේ Tamanට තියෙන සාමාන්‍ය ලණුවක්ද පටියක්ද අදාළ නැහැ. Tamanට තියෙන පහසු දෙයක් මොකක් කරන්නේ කපලයි. තියෙන පහසු දෙයක් ලණුවක් තමයි හොඳ ලණු කොටවත් දෙකක් විතර. දෙකක් විතර දාගත්තා නම් ඇතිනේ. ඔය ඉන්නට දාගත්තා නම් ගහ වටේම කරකැවෙන්න පුළුවන්. ඔව්. කපිලේ ඔන්න යාළුවනේ මේ හැර ගහගෙන ඉවරයි දැන් ගහ. අපි මේ ගහ උඩටම ගිහිල්ලා බලමු දැන්. ඔන්න යාළුවනේ මේ අපි දැන් ගහ උඩට ආවිල්ලා ඉන්නේ. මේ දින්නේ යාළුවනේ කපලයි මේ ඉතින් මේ ගහේ ගස් දෙක තාත්තේ මොහො කපලයි මේ අපිට දැන් ගස් දෙකේ තත්ති යන්න මල්ලි මේකේ මේ මල අඩු කමාරක් දෙකක් වගේ තමයි ඇදිලා තියෙන්නේ. අපි මේ ගහ තියෙනෝනේ මේ ගහ. ඔව්. මේ ගහ මුදුනක් මුදුන් මල පිට වෙලා තියෙන්නේ. මේ ඒකත් තව මාසයක් විතර යනකොට පුළුවන් මලක් හදන්න. මලක් හදන්න පුළුවන් නේ. මේ මුදුන් මල හදන්නේ නැහැ අපි. මුදු මල හදන්නේ නැහැ. ඔව් මුදු මල හැදුවට පස්සේ අනිත් මල හදා ගන්න නැත්නම් ගහ තියෙන්නේ නැහැ. ගහ සවුත් වෙන එකකින්ද මුදු මල හදන්නේ නැහැ. ඔව් මේ ගහේ අපිට මේ සෙට් වෙනකොට මේ ගහේ මල් 4ක් ඇවිල්ලා තියෙන්නේ. මේක මල් 4ක් ඇවිල්ලා තියෙන්නේ නේ. ඔව් මේ පස්වෙනි මල මේ ඇදෙන්නේ දැන්. පස්වෙනි මලනේ. ඔව් පස්වෙනි මල ඇදෙන්නේ. අපි මේ මලේ ඉඳලා තමයි හදන්නේ. ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මේ ගහේ තත්ත්වේ ගස් දෙකේ ඔය විදිහට තමයි මේ අපි දැන් ගහ හැර ගහගත්ත විදිය අපේ යාළුවෝ දැක්කනේ. මේ මොනවා හරි අපහැදිලි තැනක් තේරෙන තැනක් තියෙනම් අපේ අයියට මේ කෝල් එකක් දීලා අහගන්න පුළුවන් වැඩි විස්තර. මේ එහෙනම් යාළුවනේ මේකේ මලක් හදනකොට අපි ආයේ නැවත හමු වෙමු. එහෙනම් අපේ යාළුවන්ට සුබ දවසක්. සුබ දවසක්. ඔව්.